මේ ඉන්නේ සඳුන්. ඒ ලෙවල් ඉවර කරපු දවසේ ඉඳන් කාමරයට වෙලාම ඉන්නවා කියලා ගෙදරිනුත් හැමදාම බැනුම්. මාස කීපයක් යනකොට තමයි බැනුම් වැඩි වෙන්න පටන් ගත්තේ. හැබැයි සඳුන්ට නම් ගාණක්වත් නැහැ. මොකද සඳුන් කාමරයටම වෙලා ඉඳගෙන කරේ එක එක්කෙනාට යට වෙන්නේ නැතුව Tamanට ගැළපෙන ස්කිල් එකක් ගෙදර ඉඳලම හදාගත්ත එක. දැන් මේ ස්කිල් එකෙන් සඳුන් ගෙදර ඉඳන්ම ආදායම් වෙනවා. කල්පනා කරේ සඳුන් ගෙදර ඉඳන් මේ ස්කිල් ඩෙවලොප් කරගත්තේ කොහොමද කියලා නේද? කල්පනා කරන්න දෙයක් නැහැ. ඒ Coursehub එකෙන්. Coursehub කියන්නේ අන්තර්ජාලය හරහා දැනුම බෙදෙන තැනක් වගේම ඒ දැනුමෙන් Taman ආදායමක් ලබා ගන්න ආකාරය දක්වාම තම සිසුන්ට කියලා දෙන ලංකාවේ විශිෂ්ටතම අධ්‍යාපන ආයතනයක්. Coursehub මගින් ඔබට Android development, web development, graphic design, video editing, Microsoft Office, WordPress, English ආදී පාඨමාලාවන් රැසක් ඔබ වෙත පිරිනමනවා. මේ හරහා ඔබට කැමති පාඨමාලාවක් නිවසේ සිට හදාරන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි පාඨමාලාව අවසානයේ වටිනා සහතිකපතක් ඔබේ නිවසටම ලැබෙනවා. කිසිදු මූලික දැනුමක් අවශ්‍ය වෙන්නේ නැහැ. වැඩි විස්තර දැනගන්න WhatsApp මැසේජ් එකක් දාන්න 0740 351 497.